හැමෝම 3G කියන්නේ මොකක්ද 4G කියන්නේ මොකක්ද Wi-Fi කියන්නේ මොකක්ද කියලා අහලා තියෙනවා. නමුත් low Wi-Fi කියන්නේ මොකක්ද කියන දේ ගැන කවුරුත් තාමත් අහලා නැති. අපි මොකක්ද low Wi-Fi කියන්නේ කියලා මුලසිට සරලව අපි දැන් දැනගමු. drop it. ඔයාලා දැන් හැමෝම දන්නවා ඇති normal 2G 3G 4G කියන concept ගැන. මෙතනදී ඇත්තටම මේ VO Wi-Fi කියන concept එක ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවා ෆෝන් එකේ බැටරි ඩ්‍රේන් වෙනවා 4G වල ඉද්දී. ඊට අමතරව ගෙවල් වල ඇතුළේ ඉන්ඩෝ කවරේජ් එකේ ප්‍රශ්න තියෙනවා. දැන් එළියට 4G කවරේජ් තියෙනවා, ගේ ඇතුළේ කවරේජ් නැහැ කියන එක තමයි අපේ ලංකාවේ තියෙන ලොකුම මේන් ප්‍රශ්නයක් විදිහට අපි දකින්නේ. එතකොට අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා VO Wi-Fi හරහා ඒ normal call service එක customers ලාට experience කරන්න දෙන්න. ඒකෙදි ගෙදර තියෙන Wi-Fi එක මොකද්ද කියන එක ප්‍රශ්නයක් නැහැ. ඒක mobitel නොවන ඕනෑම Wi-Fi එකක් වෙන්න පුළුවන්. ඒතර අපි කරන්නේ phone එක හරහා ඒ Wi-Fi එක පාවිච්චි කරනවා mobile network එකක් හදාගන්න. ඒ හරහා තමයි මේ call එක initiate වෙන්නේ. හැබැයි ඒකට මෙහෙම විශේෂ දේවල් ටිකක් තියෙනවා. එකක් තමයි අපි network එකෙන් ඒ sim එක enable කරන්න ඕන voltage සහ VO Wi-Fi service වලට. ඊට අමතරව අපේ handset එක support කරන්නත් ඕන. ඒතර මේ handset එක ගත්තාම මේකෙදි මේ මම දැන් මේ demo කරන්න පහසුවට මේ phone එක airplane mode එකට දාලා තියෙනවා. එතකොට ඔයාලට පේනවා මේ phone එක Wi-Fi එකකට connect වෙලා ඉන්නවා. ඊට අමතරව මෙතන මේ පොඩියට පේනවා ඇති VO Wi-Fi service එක enable වෙලා තියෙනවා. ඒක තවදුරටත් පෙන්වනවා නම් මේ dial එකෙත් පොඩි වෙනසක් වෙලා තියෙනවා. VO Wi-Fi කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ මේ phone එකේ device ඒ කියන්නේ phone manufacturer මේ VO Wi-Fi service එක support කරා. ඇත්තට phone manufacturer කියනකට වඩා chipset එක තමයි support කරන්නේ. ඒක මම පෙන්නුවා. අලුතෙන්ම ඇවිල්ලා තියෙන මේ Qualcomm සහ MediaTek processors මේ VO Wi-Fi service වලට support කරනවා. ඒ වගේම අපි බහුතර ලෝකේ වැඩිම භාවිතා කරන Android සහ iOS දෙකත් මේ VO Wi-Fi වලට support කරනවා. මේ වගේ අලුතෙන් ආපු ගොඩක් mobile devices VO Wi-Fi වලට support කරනවා. මේකේ තියෙන ලොකුම වාසිය තමයි දැන් අපි හිතන්නකෝ කවුරු හරි කෙනෙක් foreign tour එකක් ගියා කියලා. එතකොට එයාට ගෙදරට call එකක් ගන්න ගෙදර ඉන්න device එකට දැන් අපි මේ roaming charges වැඩි හින්දා ගොඩක් අය පෙළපෙළා ඉන්නේ WhatsApp හරි Viber හරි ඔය වගේ call එකක් ගන්න. දැන් මේ service එකේදී ගෙදර ඉන්න එක්කෙනාට WhatsApp Viber account එකක් තියන්න අවශ්‍ය නැහැ. එයාට normal phone එකක් විතරයි අවශ්‍ය වෙන්නේ. දැන් මම ඔයාලට demo එකක් විදියට මේ phone එකේ සාමාන්‍ය 4G service එක 4G සාමාන්‍ය normal network එකේ ඉන්න සාමාන්‍ය normal service එකේ ඉන්න phone එකක් තමයි මේ තියෙන්නේ. මේකෙන් මම ඒකට dial කරලා පෙන්නන්න. මේ ඉන්නේ call එක. දැන් මේ VO Wi-Fi වල ඉඳලා normal network එක හරහා එන call එක මේ දෙන්න දන්නේ නැහැ මේ දෙන්න මොකේද ඉන්නේ කියලා. ඒ හින්ද මේ ඒ වගේම මේකෙන් අනිත් පැත්තට අපිට call එක ගන්නත් පුළුවන්. දැන් මම normal phone එක ඉඳලා මේකට call එකක් initiate කරනවා. මේ ඉන්නේ call එක. දැන් මේ වාසිය හින්දා ගොඩක් වෙලාවට roaming කවුරු හරි එක්කෙනෙක් පිටරට ගියාම එයාට ගෙදරට කතා කරන්න පුළුවන් කිසිම internet ඒ කියන්නේ ගෙදර internet site එක ගැන worry වෙන්න අවශ්‍ය නැහැ. එයාට hotel එකේ ඉන්න Wi-Fi service එක පාවිච්චි කරලා normal call එකක් ඉදිරියට initiate කරන්න පුළුවන්. මේක තමයි අපේ මේ VO Wi-Fi කියන එකේදී අපි මේ introduce කරන්න යන්නේ. මේක අපේ නොදුරේම බලාපොරොත්තු වෙනවා අපේ customers ලාට මේ service එක experience එක කරන්න බලාපොරොත්තු ඒ කියන්නේ service එක enable කරන්න බලාපොරොත්තු වෙනවා.